ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා. ඉතින් අදත් වෙනද වගේම ගොඩක් රසවත් කෑමක් තමයි හදාගන්නේ. හරි ඉක්මනට හදාගන්න පුළුවන් කෑමක් තමයි අපි අද හදාගන්නේ. අපි එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ රසවත් කෑම එක හදාගන්නේ කියලා. මේක හදාගන්න මුලින්ම මම මේ විදිහේ භාජනයකට ඉඩ තියෙන භාජනයකට වතුර මිලිලීටර් 500ක් එකතු කරගෙන ඒකට සව් ග්‍රෑම් 100ක් එකතු කරගන්නවා. ඊට පස්සේ චොක්ලට් කුඩු ග්‍රෑම් 20ක් එකතු කරගන්නවා. ඊට පස්සේ ගින්දර අපි ගොඩක් වැඩි කරන්නේ නැතුව මධ්‍යම ප්‍රමාණයෙන් තියාගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් අපි මේ විදිහට ටිකක් වෙලා හැඳි ගන්නකොට අපේ සව්වට තැම්බිලා කියලා අපිට බලා ගන්න පුළුවනි. අතින් පොඩි කරද්දි මුකුත් ඇත්තට ඉතුරු වෙන්නේ නැතුව පොඩි වෙලා යනවා නම් එහෙම නැත්නම් වතුර වගේ ගතියක් සව්වට ඇවිල්ලා තියෙනවා නම් හොඳට මේක තැම්බිලා තියෙන්නේ. ඒ ගාන වෙනකන් අපි මේක හොඳට ලිපේ තියාගෙන කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේ විදිහට දැන් ලිප ඕෆ් කරගෙන මෙතෙන්ට තව වතුර මිලිලීටර් 500ක් එකතු කරගන්නවා. මෙතනදී වතුර හරියටම මැනගත්තේ නැති වුණත් කමක් නැහැ. අපි මේක සව්වට ටික වෙන් කරගන්න තමයි වතුර එකතු කරගන්නේ. ඊට පස්සේ හොඳට කලවම් කරගෙන පෙරණ එකකින් පෙරාගෙන අපි මේකේ සව්වට ටික වෙන් කරගන්න ඕන. ඒ විදිහට වතුර ටික පෙරා ගත්තාම මේ විදිහට තමයි සව්වට ටික ඉතුරු වෙන්නේ. පාට මේ විදිහට තියෙන්න ඕන. අපි චොක්ලට් කුඩු දාලා දිය කරගත්තේ රත් කරගත්තේ මේ විදිහට මේ පාට ගන්න. ඊට පස්සේ ඒක පැත්තකින් තියාගෙන කිරි මිලිලීටර් 500ක් මේ විදිහට භාජනයකට දාගන්නවා. ඒකට සීනි ග්‍රෑම් 100කුත් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේක හොඳට උණු වෙනකන් කලවම් කරගන්න ඕනේ. ගින්දර වැඩි කරගන්න එපා, මධ්‍යම ප්‍රමාණයට තියාගන්න. ඊට පස්සේ කිරි එක මේ විදිහට නටාගෙන එනකොට මම මෙතෙන්දී ජෙලටින් ග්‍රෑම් 15ක් එකතු කරගන්නවා. ඔයාලට පුළුවනි කලින් කැමති නම් වතුර පොඩ්ඩක දිය කරගෙන එකතු කරගන්නත් පුළුවනි. එහෙම නැත්නම් මේ විදිහට මේකතු කරගන්න පුළුවනි. මේ විදිහට එකතු කරගෙන අපි කලවම් කරලා ඉවර වෙලා අපි රත් කරලා ඉවර වෙද්දිත් කැට ගතියක් ඇවිල්ලා තිබුණොත් ඔයාලා ආපහු මේක පෙරා ගන්න. ඊට පස්සේ වැනිලා තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. ඔයාලට වැනිලා වෙනුවට පුළුවනි කරද මොංගු වෙනසල් තලලා හොඳට එකතු කරගන්නත් පුළුවනි. ඊට පස්සේ මේ වෙලාවේදී මම සව් ටික එකතු කරගන්නවා. සව් ටික එකතු කරගෙනත් අපි මේක හොඳින් කලවම් කරන්න ඕනේ. අපේ සව් මේ විදිහට එකට වෙලා තමයි තියෙන්නේ. ඒ වුණාට අපි මේක දැන් රස්නෙන් හොඳට කලවම් කරගනිද්දී වෙන් වෙලා හොඳට තියෙනවා. මේ විදිහට සව් ඇට ටික හොඳට වෙන් වුණාට පස්සේ අපි මේක හයි වෙන්න අපි බටර් ගාගත්ත තැටියකට දාගන්න ඕනේ. මම මේ විදිහට මම කලින් සූදානම් කරගෙන තිබිච්ච මේ තැටියට මේක මාරු කරගන්නවා. දැන් මම මේක තද රස්නේ ගියාට පස්සේ ශීතකරණේ පහළ කොටසේ පැය 3ක් විතර තියාගන්නවා. පැය 3කට පස්සේ අරන් බලමු. මේ තියෙන පැය 3කට පස්සේ දැන් මම මේක කෑලි වලට කපා ගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවනි ගෙදර තියෙන දේවල් වලින් අඩු වියදමකින් ඉක්මනින් මේ විදිහට අතුරුපසක් හදාගන්න. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. මගේ වීඩියෝ එක නරඹුවාට ගොඩක් ස්තුතියි.